කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ TV shows සහ movies ගැන තව කට්ටියකින් ප්‍රශ්න හැටි සහ ඒවා තවත් කෙනෙක්ට විස්තර කරන්න හැටි ඉංග්‍රීසි වලින් කරන්නේ කොහොමද කියන එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකේ මම මුලින්ම කියලා දෙන්නේ TV shows ගැන විස්තර කරන්න හැටි. එහෙනම් අපි මුලින්ම වාක්‍ය කිහිපයක් බලමු. I like to watch comedy shows. I like to watch comedy shows. මේකෙන් කියන්නේ මම විහිළු shows බලන්න ගොඩක් කැමතියි කියන එක. තවත් වාක්‍යයක් බලමු. My favorite TV program is Robin Hood. My favorite TV program is Robin Hood. මේකෙන් කියන්නේ මම කැමතිම TV program එක තමයි Robin Hood කියන්නේ කියන එක. තවත් වාක්‍යයක් බලමු. I don't watch TV. I don't watch TV. මේකෙන් කියන්නේ මම TV එක බලන්නේ නැහැ කියන එක. දැන් අපි බලමු TV shows ගැන ප්‍රශ්න කිහිපයක් අහන විදිය. Did you see the last episode of Robin Hood? Did you see the last episode of Robin Hood? මේකෙන් කියන්නේ ඔයා Robin Hood වල අන්තිම පරිච්ඡේදය බැලුවද කියන එක. තවත් ප්‍රශ්නයක් බලමු. What happened last night on Robin Hood? What happened last night on Robin Hood? මේකෙන් අහන්නේ ඊයේ රෑ Robin Hood එකේ මොකද වුනේ කියන එක. දැන් අපි බලමු movies ගැන. movies කියන්නේ චිත්‍රපටි. ඉස්සෙල්ලාම අපි වාක්‍ය කිහිපයක් බලමු. I heard Friends is a good movie. I heard Friends is a good movie. මේකෙන් කියන්නේ අපි තාම Friends කියන movie එක බලන්න ගිහිල්ලා නැති වෙලාවකදී. මේකෙන් කියන්නේ මම Friends කියන movie එක ගොඩක් ලස්සන movie එකක් කියලා අහුවයි කියන එක. කවුරු හරි කතා වෙන දෙයක් ඇහුනහම අපිට මේ විදිහට කියන්න පුළුවන්. තවත් වාක්‍යයක් බලමු. Friends was a great movie. Friends was a great movie. මේකෙන් කියන්නේ අපි දැන් Friends කියන movie එක බලලා තියෙන වෙලාවකදී. ඒක ගොඩක් හොඳ movie එකක් නම් අපිට මේ විදිහට ඒක කියන්න පුළුවන්. Friends was a great movie. තාමත් අපි Friends කියන movie එක බලලා නැත්නම් ඒක බලන්න ඕනේ කියලා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා බලමු. I really want to see Friends. I really want to see Friends. මේකෙන් කියන්නේ මට ඇත්තටම Friends බලන්න ගොඩක් ඕනේ කියන එක. දැන් අපි movies ගැන තවත් කෙනෙක්ගෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා බලමු. What time is Friends movie showing? What time is Friends movie showing? මේකෙන් අහන්නේ Friends කියන movie එක පෙන්වන්නේ කීයටද කියන එක. තවත් ප්‍රශ්නයක් බලමු. How much does it cost to see Friends? How much does it cost to see Friends? මේකෙන් අහන්නේ Friends movie එක බලන්න කීයක් සල්ලි යනවද කියන එක. තවත් ප්‍රශ්නයක් බලමු. Do you want to go to movie with me? Do you want to go to movie with me? මේකෙන් අහන්නේ movie එක බලන්න ඔයා මාත් එක්ක යන්න යනවද කියන එක. තවත් ප්‍රශ්නයක් බලමු. Did you like the ending of Friends? Did you like the ending of Friends? මේකෙන් අහන්නේ ඔයා Friends වල ඉවර වෙන විදියට කැමතිද කියන එක. අද වීඩියෝ එකෙන් අරගෙන ආපු TV shows සහ movies ගැන කතා වෙන්න ඕගොල්ලන්ට ඕන වෙන ප්‍රශ්න සහ වාක්‍ය ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා. මේ වගේ එක එක විදිහේ වාක්‍ය දාලා වෙනස් විදිහට ඔයාලත් ප්‍රැක්ටිස් කරන්න. එතකොට TV shows සහ movies ගැන ඔයාලට ඉංග්‍රීසි වලින් confident විදිහට කතා කරන්න පුළුවන් වෙනවා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න share කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක්